ඔන්න පුංචි කැලෑවක තිබුණු පොකුණක් ළඟ හිටපු පුංචිම පුංචි කූඹියෙක් එක පාරටම ලිස්සලා වතුරට වැටුණා. උදව් ඉල්ලලා කෑ ගැහුවා. ඒත් කාටවත් එයා කෑ ගහනව ඇහුනේ නෑ. ඔය වෙලාවේ ඩොම් ඩොම් කියන පුංචි අලියාට මේ සද්දේ ඇහුණා. අනේ මාව බේරගන්න බේරගන්නෝ. එයා ඉක්මනට එතනට දුවගෙන ඇවිත් හොඬ වැලෙන් ගහක කොළයක් කඩලා හරිම පරිස්සමින් වතුර උඩින් තිබ්බා. කූඹියා හිමීට ඒ කොළේ උඩට නැග්ගා. ඩොම් ඩොම් හරිම පරිස්සමින් ඒ කොළේ උස්සලා කූඹියාව ගොඩබිමෙන් තිබ්බා. ස්තුතියි යාළුවා. පුංචි ජීවිතයක් වුණත් වටිනවා යාළුවේ.